ඉතින් ටෙක්නෝ කියන්නේ මේ වෙනකොට ශ්‍රී ලංකාව ඇතුලේ ජනප්‍රියත්වයට පත්වීගෙන එන ස්මාර්ට්ෆෝන් කම්පැනියක්. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් කම්පැනි විසින් නිර්මාණය කරපු අලුත්ම Tecno Camon 18 ප්‍රීමියම් කියන ස්මාර්ට්ෆෝන් එකේ අන්බොක්සිං එක සහ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් ස්පෙસિෆිකේෂන් වගේම මේගොල්ලෝ කොහොමද මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ලබා දීලා තියෙන්නේ වගේ හැම දෙයක්ම කතා කරන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් ඔයාලා අලුතෙන් Tecno ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න බලාපොරොත්තුෙන් ඉන්නවා නම් මතක ඇතුව වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බොක්ස් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. උඩින් ටෙක්නෝ කියන ලාන්චරේ ලබා දීලා තියෙනවත් එක්කම පැත්තෙන් Camon 18 ප්‍රීමියම් කියන දේ ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බොක්ස් එක ඇරියන් පස්සේ අපිට මුලින්ම ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක එළියට ගත්තාන් පස්සේ අපිට paperworks packaging එකත් එක්ක TPU case එක මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ TPU case එකෙත් අපිට Camon කියන දේ highlight වෙන විදිහට පොඩි touch එකක් ලබා දීලා තියෙනවා. ඒකත් එක්කම ඊළඟට අපිට Tecno stickers වගේම charger එක සහ Type C cable එක බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ charger එක ගැන කතා කරනකොට 33V fast charging support එකක් තමයි මෙන්න මේ charger එක හරහා ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. කොහොමවත් මෙන්න මෙච්චරයි මෙන්න මේ smartphone box එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඉතින් ඊළඟට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ build quality සහ outlook එක ගැන කතා කරනකොට අපිට අවුලක් නැති හොඳ ඩිසයින් එකත් එක්ක හොඳ quality materials වලින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක නිර්මාණය කරලා තිනවා. මේ ස්මාර්ට්ෆෝන් එකේ ඉස්සරහා වගේම පිටිපස්සත් glass වලින් තමයි මේගොල්ලෝ නිර්මාණය කරලා තින්නේ. ඒකත් එක්කම මේගොල්ලෝ ලබා දීලා තියෙන පිටිපස්ස glass එකේ අපිට matte finish එකත් එක්ක තමයි ලබා දීලා තින්නේ. ඉතින් මේක නිසා ගොඩක් හොඳ premium phone එකක look එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක හරහා අපිට ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. කොහොමවත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ග්‍රෑම් 200ක බරකින් වගේම මිලිමීටර් 8.2ක thickness එකකින් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් තමයි බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක Polar Night සහ Vast Sky කියන පාටවල් දෙකකින් මිලදී ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ build quality ගැන කතා කරනකොට අපිට කිසිම දෙයක් කම්ප්ලේන් කරන්න පුළුවන් හැකියාවක් නැහැ. මොකද අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිසයින් එක වගේම build quality එකත් ගොඩක් හොඳට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඊළඟට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ ගැන කතා කරනකොට අඟල් 6.7ක AMOLED පැනල් එකක් තමයි බලා ගන්න පුළුවන් හැකියාවක් තින්නේ. ඒකත් එක්ක මෙන්න මේ ඩිස්ප්ලේ එක 120Hz refresh rate එකක් වගේම උපරිම nits 550ක maximum brightness level එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේගොල්ලෝ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට 120Hz refresh rate එක ලබා දීලා තියෙන ඉඳ අපිට ඕනම දෙයක් ඩිස්ප්ලේ එක හරහා smoothly run කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒකත් එක්ක මේකේ AMOLED පැනල් එක ලබා දීලා තියෙන ඉඳ අපිට ගොඩක් හොඳ contrast level එකක් ඒ වගේම කළු පාට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් ඩිස්ප්ලේ එක හරහා ගොඩක් deeply අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ 3.5mm headphone jack එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවත් එක්කම අපිට එක ස්පීකරයක් යටින් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ස්පීකර් quality එක ගැන කතා කරනකොටත් අපි මොකක් හරි සින්දුවක් හෝ වීඩියෝ ප්ලේ කරන අවස්ථාවේදී අන්නේ වීඩියෝ එකේ එච්චර හොඳ බේස් එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් නැහැ. කොහොමවත් හොඳ loudness එකත් එක්ක අවුලක් නැති quality එකේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ස්පීකර් එක අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ side mounted fingerprint sensor එක තමයි ලබා දීලා තින්නේ. ඉතින් මේක හරහාත් අපිට ගොඩක් ඉක්මනටම අපේ ෆෝන් එක අන්ලොක් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එක Android 11 එකේ යටතේ build වුණා iOS 8.0 කියන OS එක යටතේ තමයි බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේක හරහාත් අපිට ගොඩක් user friendly interface එකක් ලබා දෙනවත් එක්කම ගොඩක් දේවල් ලේසියෙන්ම අපිට access කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒකත් එක්ක මෙන්න මේ OS එකේ අපිට shortcut application opening option එකක් ලබා දීලා තිනවා. ඒ කියන්නේ අපි මොකක් හරි application එකක් ඉක්මනටම use කරගන්න ඕන නම් මෙන්න මේ section එකට දාලා තිබ්බන් පස්සේ ගොඩක් ලේසියෙන්ම අපිට ඕනම application එකක් open කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඊළඟට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ processor එක ගැන කතා කරනකොට MediaTek Helio G96 කියන processor එක තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට ලබා දීලා තින්නේ. ඉතින් මෙන්න මේ processor ගැන කතා කරනකොට අපිට එදිනෙදා කටයුතු කිසිම ප්‍රශ්න නැතුව ලේසියෙන්ම කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හැබැයි බවා මොකක් හරි high quality game එකක් high graphics setting එක play කරන්න මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලාපොරොත්තුෙන් ගන්නවා නම් ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ එච්චර හොඳ option එකක් නෙමෙයි කියලා තමයි කියන්න තින්නේ. මොකද මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක හරහා අපිට ඕනම game එකක් high graphics setting එක ස්ටක් නොවී පාවිච්චි කරගන්න පුළුවන් හැකියාවක් නැහැ. ඉතින් ඊළඟට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරි සෙටප් එක ගැන කතානොට මිලිඇම්පියර් 4750ක බැටරියක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට ලබා දීලා තින්නේ. ඒ වගේ මේ බැටරිය charge කරන්න 33V fast charging support එකත් මේගොල්ලෝ ලබා දීලා තිනවා.
ඉතින් මෙන්න මේ 33 watt fast charging support එක හරහා අපිට 0 ඉඳලා 60 දක්වා විනාඩි 30ක් එහෙම නැත්නම් පැය භාගයකට ආසන්න කාලයකින් charge කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ battery experience එක එහෙම නැත්නම් battery life එක ගැන කතා කරනකොට අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව normal day to day applications run කරන කෙනෙක්ට අවුලක් නැතුව දවසක් වගේ කාලයක් එක charge එකකින් use කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ battery health එකත් අපිට ගොඩක් හොඳට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඊළඟට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මේන්ම දේ එම නැත්නම් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කැමරා setup එක ගැන කතා කරනකොට අපිට පිටිපස්සෙන් කැමරාස් 3ක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මෙගාපික්සල් 64ක මේන් සෙන්ස් එකක්, මෙගාපික්සල් 12ක අල්ට්‍රා වයිඩ් සෙන්ස් එකක්, මෙගාපික්සල් 8ක ටෙලිස්කෝප් ලෙන්ස් එකක් වගේ ලෙන්ස් 3ක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ රියර් සෙන්සර්ස් විදිහට ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මේන්ම දේ එම නැත්නම් මේගොල්ලෝ highlight කරලා පෙන්නපු දෙයක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ලබා දීලා තියෙන අල්ට්‍රා වයිඩ් සෙන්ස් එකට gimbal OIS. එම නැත්නම් අපි මොකක් හරි වීඩියෝ එකක් ගන්න අවස්ථාවේදී හෙලවීමකින් තොරව වීඩියෝස් කැප්චර් කරගන්න පුළුවන් විදිය ඔප්ෂන් එකකුත් මේගොල්ලෝ ලබා දීලා තිනවා. ඉතින් අන්න ඒ අල්ට්‍රා වයිඩ් සෙන්ස් එක තමයි මේගොල්ලෝ මැදින් රතු පාටින් රවුන්ඩ් කරලා ලබා දීලා තින්නේ. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ප්‍රයිමරි සෙන්ස් එක හරහා ගත්ත ෆොටෝස් ටිකක් තමයි ඔයාලට දැන් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඉතින් මෙන්න මේ ෆොටෝස් වල අපිට කන්ට්‍රාස්ට් ලෙවල් එක, ඩයිනමික් රේන්ජ් එක, ඒ වගේම ඩීටේලින් ගොඩක් හොඳින් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ low light performance එක ගැන කතා කරනකොට පරුවල වෙලාවෙදී ගත්ත ෆොටෝස් ටිකක් තමයි ඔයාලට දැන් බලා ගන්න පුළුවන් හැකියාවක්. ඉතින් මෙන්න මේ ෆොටෝස් වලත් හොඳ ඩීටේලින් එක්ක කලර්ස් වගේ දේවල් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ගන්න ෆොටෝස් වල බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඊළඟට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අල්ට්‍රා වයිඩ් ෆොටෝස් ගැන කතා කරනකොට මේ අල්ට්‍රා වයිඩ් සෙන්ස් එක හරහාගත්තු ෆොටෝස් ටිකක් තමයි ඔයාලට දැන් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඉතින් මේකේ හොඳට ඩීටේලින් කලර්ස් කන්ට්‍රාස්ට් ලෙවල් වගේ හැම දෙයක්ම අවුලක් නැතුව බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒකත් මේ අල්ට්‍රා වයිඩ් සෙන්ස් එකේ low light performance එක ගැන කතා කරනකොට අපි රෑ වෙලාවෙදී ගත්ත ෆොටෝස් ටිකක් තමයි ඔයාලට දැන් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඉතින් මේකෙත් අපිට හොඳට perform කරනවා බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒකත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ වීඩියෝග්‍රැෆි ගැන කතා කරනකොට මේ ස්මාර්ට්ෆෝන් එකේ මේන් සෙන්සර් හරහාගත්තු වීඩියෝ තමයි ඔයාලට දැන් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේකෙත් හොඳ කලර්ස් වේවා, ඩීටේලින් ගතිය වේවා, අවුලක් නැතුව බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒකත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ හරහාගත්තු අල්ට්‍රා වයිඩ් වීඩියෝ තමයි ඔයාලට දැන් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඒකත් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ අපි කලින් කතා කරපු අර gimbal stabilization එක on කරපු වීඩියෝ. ඉතින් මෙන්න මේ වීඩියෝස් දෙකේ වෙනස ඔයාලට දැන් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේකෙත් ඔයාලට හෙලවෙන ගතිය වැඩි නම් එහෙම නැත්නම් තවත් හෙලවෙන එක අඩු කරන්න ඕන නම් ඔයාලට super stabilization mode කියන තව මෝඩ් එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේක හරහා අපිට ගොඩක් හොඳ stabilization එකක් එක්ක හෙලවීමකින් තොරව වීඩියෝස් කැප්චර් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඊළඟට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ රිලීස් වෙච්ච ප්‍රයිස් එක ගැන කතා කරනකොට අපිට යූරෝස් 390කට ආසන්න මුදලකින් තමයි බලා ගන්න පුළුවන් හැකියාවක් තිබේ. ඉතින් මේ මුදලම ශ්‍රී ලංකාවේ ප්‍රයිස් එකට කන්වර්ට් කරලා බලනකොට ආසන්න වශයෙන් 90000ක මුදලක් තමයි බලා ගන්න පුළුවන් හැකියාවක් තින්නේ. ඉතින් මගෙන් ඇහුවට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක වටිනවද කියලා මම නම් කියන්නේ වටින්නේ නැහැ කියලා. මොකද හේතුව මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට මේගොල්ලෝ ලබා දීලා තියෙන චිප්සෙට් එකට වඩා ගොඩක් හොඳ performance එකත් එක්ක ගොඩක් හොඳ output එකක් ලබා දෙන ස්මාර්ට්ෆෝන්ස් අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මිලට වඩා අඩුවෙන් මිලදී ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒකත් එක්ක මේ 90000 වගේ මුදල කිසිම විදියකින් ශ්‍රී ලංකන් ටැක්ස් එකක් වදින්නේ නැතුව තමයි අපි කතා කරන්නේ. ඉතින් ටැක්ස් ඔක්කොම වැදිලා ආසන්න වශයෙන් ලක්ෂයකට ආසන්න මුදලකින් තමයි මිලදී ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ගැන? මේ ස්මාර්ට්ෆෝන් එක මේ මිලට වටිනවද නැද්ද කියලා ඔයාලට හිතෙන විදිහට පළලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඉස්සරහට ඔයාලට මොන ස්මාර්ට්ෆෝන්ස් ගැනද වීඩියෝස් ඕනේ කියන එකත් පළලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් ගොඩක් ස්තුතියි මේ වීඩියෝ වලට. මේ වීඩියෝ ලයික් කරන්න, ෂෙයා කරන්න, පුළුවන් අපේ channel subscribe කරන්න. එහෙනම් අමු තවත් interesting වීඩියෝ එකකින්. Everybody knows that I'm breaking down. Everybody knows I ain't faking now. Everybody knows my heart's vacant now. Yeah, she hates me now. I made mistakes, but now I don't ever wanna be alone. I don't really ever feel at home. On my own, in the zone. That's the only way I know. Feeling low, about to blow back up. Here I won't ever let the doubt creep in. Gotta pop a couple more aspirin. I don't think I'll ever